iPhone Analytics LK YouTube channel එකට ඔයගලව සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ Averageifs formula එක ගැන. මේක Microsoft Excel වල Averageifs formula එක කිව්වොත් හරි. ඉතින් අපි ඉස්සෙල්ලා වීඩියෝ එක කරලා තියෙන Averageif formula එක. මේ දෙක අතර වෙනස තමයි Averageifs formula එකෙන් ඔයගලට පුළුවන් criteria එකට වැඩියෙන් ඒ කියන්නේ criterias එකක් හෝ දෙකක් හෝ තුනක් ඊටත් වැඩියෙන් ඔයගලට ස්පෙસિෆයි කරන්න පුළුවන් average එක calculate කරනකොට. ඉතින් මේක ගොඩක්ම useful වෙනවා ඔයගලට criteria එකකට වැඩියෙන් තියෙනකොට. හැබැයි ඔයගලට bear කරන්න ඕනේ මේක criteria එකකටත් use කරන්න පුළුවන්. ඒ නිසා ඔයගල Averageif formula එකටත් වෙනුවටත් මේක use කරන්න පුළුවන් එක criteria එකකට. එහෙම නැත්නම් ඔයාලා criteria එකකට වැඩි තියෙනවා නම් ඒත් ඔයාලට use කරන්න පුළුවන්. ඉතින් මම ඔයගලට අද උදාහරණයක් පෙන්නනවා උදාහරණ ටිකක් පෙන්නනවා කොහොමද criteria දෙකකට මේ formula එක use කරන්න කියලා. ඉතින් පළවෙනියට අපි බලමු අපේ data set එක. මම මේ data set එක මුලිනුත් අරන් තියෙනවා. මේක student name තියෙනවා මේ column එකේ. ඊට පස්සේ ඒගොල්ල ඒ සිට් කරපු year එක තියෙනවා 2001 හරි 2002 හරි ඊට පස්සේ sorry 2021 හරි 2022 හරි ඊට පස්සේ English maths and science වල තමයි මේ scores තියෙන්නේ ඉතින් ඒ එක student කෙනෙක් 2001 වලට English වලට ගත්ත score එක මෙතන තියෙනවා ඊට පස්සේ ඒ studentම English වල 2022 වල ගත්ත score එකත් මෙතන තියෙනවා ඉතින් මම ඔයගලට පෙන්නන්නම් කොහොමද අපිට අවශ්‍ය වෙනවා නම් එක criterias වලට මේ score average score එක හොයන්න කොහොමද මේක useful වෙන්නේ කියලා. අපේ පළවෙනි උදාහරණය තමයි maths වලට ජූලිගේ average score එක මොකක්ද කියලා. ඒ කියන්නේ maths වලට ජූලි දෙපාරක් sit කරලා තියෙනවා right? ඒගොල්ලෝ 2021 වල sit කරලා තියෙනවා. ඊට පස්සේ 2022 වල sit කරලා තියෙනවා. ඉතින් මේ දෙක අතර ජූලිගේ maths average score එක හොයන්න තමයි අපි දැන් ලෑස්ති වෙන්නේ. ඒක හරිම ලේසි. ඔයාලට මේක ඉක්මනට ඉගෙන ගන්න පුළුවන්. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද මේක කරන්නේ කියලා. අපිට තියෙන Averageifs කියන operator එක ලියලා ඊට පස්සේ ඔයාලට තියෙනවා average range එක specify කරන්න. මේක පොඩ්ඩක් වෙනස් මේ layout එක Averageif formula එක. ඉතින් ඔයගොල්ලෝ Averageif formula එකේ වීඩියෝ එක බලලා තියෙනවනේ ඔයගොල්ලෝ දන්නවා මේකේ පොඩ්ඩක් වෙනස් විදිහට තමයි අපි formula එක ලියන්නේ. ඒ කියන්නේ inputs දාන්නේ පොඩ්ඩක් වෙනස් විදිහට. ඒ නිසා ඔයාලා එක පොඩ්ඩක් හිතන්න මේක මේ පොඩි prompt එකක් තියෙන නිසා ඒ prompt එක දිහා හොඳට බලලා තමයි මේක කරන්න ඕනේ. ඉතින් Averageifs එකේ average range එක තමයි මුලින්ම specify කරන්නේ. average range එක තමයි අපේ scores අපිට ඕනේ. මේ scores වලින් average එක හොයන්න. ඊට පස්සේ ඔයාගේ criteria range එක දෙකක් දැන් තියෙනවා right අපිට criteria range දෙකක් තියෙනවා මේ පළවෙනි criteria range එක අපිට ඕනේ අපේ subject එක maths වෙන්න ඕනේ ඒ නිසා අපි subject column එක select කළා ඊට පස්සේ කියනවා criteria එක specify කරන්න මම maths කියලා specify කරන්නේ ඊට පස්සේ ඔයාලට තියෙන්නේ criteria range number 2 එක specify කරන්න මේකත් හරියම ඉක්මනට ඔයාලට කරන්න පුළුවන් ඒක criteria range number 2 අපේ name එකනේ එතකොට මේ column එක ඊට පස්සේ ජූලි කියන සෙල් එක ඔයාලට ක්ලික් කරන්න පුළුවන්. ඊට පස්සේ මේක වරහන් ගහුවාට පස්සේ ඔයාලට කියනවා 97 තමයි යාගේ average maths score එක. මොකෝ ජූලි maths වලට 2021 වල 2021 වල 100 ගත්තා. ඊට පස්සේ 2022 වල යා 94 ගත්තා. එතකොට යාගේ average score එක 97. ඉතින් අපි බලමු science වලට 2022 වල මොකක්ද average score එක කියලා. ඒකත් හරිම ලේසි. අපි මුලින් කරා වගේම Averageifs කියලා දාලා average එක වෙන්න ඕනේ scores column එකෙන්. ඊට පස්සේ average criteria range 1 එක අපේ subject column එකෙන් science කියන එක අපි choose කරන්න ඕනේ. ඊට පස්සේ year column එකෙන් 2022 කියන එක තමයි අපි select කරන්න ඕනේ. දැන් ඔයාලට ඒක පේනවා කොහොමද මේක වෙන්නේ කියලා. දැන් ඒ විදිහටම මම අනිත් ටිකත් කරගෙන යනවා. ඕගොල්ලන්ට පොඩි දෙයක් මේක කරන්න ඕනේ. මේක අර අපි මුලින් කරා වගේ drag and drop කරන්න ටිකක් අමාරුයි. මොකෝ drag and drop කරන්න මම ඉස්සෙල්ලා වීඩියෝ එකක් කරා. මොකෝ මේකේ එක columns වලින් තමයි අපේ criteria එක එන්නේ. මේකේ subject මේක year හැබැයි ඊට පස්සේ මේක name
මේක year. එතකොට මේ දෙක කමන්නේ අපිට මේ දෙක වෙනස් වෙන. ඒ නිසා ඔයාලා drag and drop එක successfully කරන්න බැහැ මම මේ කරලා තියෙන layout එකේ. ඒ නිසා මම මේක ඉක්මනට කරගෙන යමු. අපි කොහොමද බලමු. Average ifs, average range එක මේ score column එක, ඊට පස්සේ average criteria එක English එක මෙහෙම දාලා ඊට පස්සේ year එක 2021. ඊපස්සේ ඒ විදිහට ඔයාලට පුළුවන් හැමදේම මෙහෙම ඉක්මනට කරගෙන යන්න. දැන් මේක ඊටාම මම හිතන්නේ ඉම්පෝටන්ට් ඒ කියන්නේ මේක හරිම ලේසි ෆෝමියුලා එකක්. ඒ වගේම මේක හරිම යූස්ෆුල් ෆෝමියුලා එකක් කියලා මම හිතනවා. ඒ නිසා ඕගොල්ලෝ මේක ඉගෙන ගන්න ඒක මම හිතන්නේ ඊටාම හොඳයි. ඒ කියන්නේ ඒක හරිම ලේසි ඔයගොල්ලෝ ඉගෙන ගන්න. ඒ වගේම මේකෙන් අපිට ෆිල්ටර්ස් වලින් කරන්න සමහර වෙලාවට කරන්න පුළුවන්. උනත් ඊට වඩා මේක මම හිතන්නේ කරන්න අපිට ෆිල්ටර්ස් වලින් කරනවා නම් මේක මෙහෙමයි කරන්න. අපි කරන්න ඕනේ ජොන් ගේ ඉංග්‍රීසි ස්කෝර් එක ඇවරේජ් එක හොයන්නනේ. ජොන් සිලෙක්ට් කරනවා. ඊට පස්සේ ඉංග්‍රීසි සිලෙක්ට් කරනවා. එතකොට ෆිල්ටර්ස් දෙකක් සිලෙක්ට් කරලා එයාගේ ඇවරේජ් ස්කෝර් එක 60 මොකෝයි දෙකටම 60 නේ අරන් තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා පුළුවන් මේක ක්ලියර් කරලා බලමු අපි මේ ෆෝමියුලා එකනොත් ඒකද එන්නේ කියලා. දැක්කද 60 එනවා. ඒ වගේ ඔයාලට අනිත් ඒවාත් එහෙමම කරන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ ඔයගොල්ලෝ දැන් තේරෙනවා ඇති කොහොමද මේ අපේ මේ ෆෝමියුලා එක යූස් කරන්නේ. ඒ වගේම මේ ෆෝමියුලා එක මීට වඩා ක්‍රයිටීරියා එක්ක ඔයාලට යූස් කරන්න පුළුවන්. ඒක ඔයගොල්ලෝගේ කැමැත්ත අනුව කරගන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ ඒක එච්චර ලොකු දෙයක් වෙන්නේ නැහැ. එහෙනම් පොඩක් බලන්න. ඒක ලොකු මේකක් වෙන්නේ නැහැ. ඒ නිසා ඔයගොල්ලෝ ඒක මේ මට කරන්න පුළුවන්. එහෙනම් මම හිතන්නේ ඔයගොල්ලන්ට තේරෙනවද කොහොමද මම ඒක කරේ කියලා. හරියට ඉක්මනට කරන්න පුළුවන්. ඒ වගේම average ifs formula එකෙන් ඔයගොල්ලන්ට multiple criteria දාලා average එක හොයන්න පුළුවන්. එහෙනම් ඔයගොල්ලෝ එක්ක මම තව වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔය හැමෝටම සුබ දවසක්.